ආයුබෝවන්. වැඩි කතා නැතුව අපි වීඩියෝ එක පටන් ගමු. වීඩියෝ එක බලලා ඔයාට තියෙන ගැටලුව කමෙන්ට් කරන්න. එළවලු ටික මල් පැල ටික හොඳ සරුවට හදාගන්න අපි හදාගන්න පස් මාධ්‍යයට හොඳ අවධානයක් දෙන්න ඕනේ. පස් මාධ්‍ය හදාගන්නේ කොහොමද? මතු පිට පස්, කරදහිය, වැලි, ගොම පොහොර. ප්‍රමාණයන් යොදාගන්නේ කොහොමද? ඔයා ගෙදර තියෙන මොකක් හරි භාජනයක් අරගෙන ඒකට මතු පිට පස් ඒ භාජනය පුරවලා භාජනයෙන් දෙකක් දාන්න ඕනේ. ඊට පස්සේ මතු පිට පස් කොටස් දෙකට වැලි කොටස් 1යි, කරදහිය කොටස් 1යි, ගොම පොහොර කොටස් 1යි එකතු කරගන්න ඕනේ. දැන් මේ සියල්ල හොඳින් මිශ්‍ර කරන්න. සෑම කොටසක්ම එකට මිශ්‍ර වෙනකන් වෙලාව අරගෙන හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. පස් මිශ්‍රණය තද අවුවේ දවස් දෙක තුනක් තුනී කරලා තියලා පැල හිටවන්න ගන්න පුළුවන්. අපිව සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න කියලත් ආදරයෙන් මතක් කරනවා. ගිහින් එන්නම්.